ජපාන රජයේ ආධාර යටතේ ක්‍රියාත්මක වන සංවර්ධන ව්‍යාපෘති සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේදී අදහස් පළ වුණා. මෙම රජයේ බලයට පත්වීමත් සමග LRD ව්‍යාපෘති හදිසියෙම කිසිදු අධ්‍යයනයකින් හෝ සාධාරණ හේතුවකින් තොරව අත්හිටු වීමට තීරණය කර ඇති අතර මෙම ක්‍රියාමාර්ගයේ ජපාන රජයේ සමග නිසි අවබෝධයකින් තොරව ඒක පාර්ශ්වික ගනු ලැබූ තීරණයක් බවට වාර්තා වේ. ශ්‍රී ලංකාව සහ ජපාන රජය අතර පවතින දිගු කාලීන මිතුදමද මෙම තීරණය අහිතකර අන්දමින් බලපාන බව ජයිකා ආයතනය විසින් මූල්‍යාධාර සපයන මහකොළඹ සම්ප්‍රේෂණ හා බෙදා හැරීමේ පාඩු අවම කිරීමේ ව්‍යාපෘතියේ දෙවැනි අදියර පිළිබඳව එම ආයතනයේ වත්මන් ස්ථාවර යනුව පෙනී යයි. වැඩිවන විදුලි ඉල්ලුම සපුරාලීම සඳහා ඉදිරියේදී ක්‍රියාත්මක කිරීමට නියමිත LNG බලාගාරයන් මගින් ඉදිරි වසර තුන තුළ ජාතික විදුලි බල පද්ධතියට මෙගවට් 300ක් එකතු කිරීමට සැලසුම් කර තිබුණා. පවතින සම්ප්‍රේෂණ මාර්ගවල ධාරිතාවයේ ප්‍රමාණවත් නොවන නිසා සම්ප්‍රේෂණ ධාරිතාවයේ ඉහළ නැංවීම අරමුණු කරගනිමින් ඉහත කී විදුලි සම්ප්‍රේෂණ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීමට නියමිතව පැවතුණා. දැනටමත් එම විදුලි සම්ප්‍රේෂණ ව්‍යාපෘතිය සඳහා මූල්‍ය ප්‍රතිපාදන සැපයීම ජපාන් රජය විසින් අත්හිටුවා ඇති බව වාර්තා වෙන. රජයේ මෙම අත්නොමතික වැඩපිළිවෙළ නිසා ඉදිරියට ජයිකා ආයතනය විසින් මූල්‍යාධාර සපයන අනිකුත් සංවර්ධන ව්‍යාපෘතීන් කෙරෙහි අහිතකර බලපෑම් එල්ලවීමේ අවධානමක් පවතිනවා. එතනදී මා කියන්නට කැමති ඔව් ඒ පිළිබඳව ව්‍යාපෘතිය නතර කිරීමට කැබිනට් මණ්ඩලයේ තීරණය කරලා තිබෙනවා. LRT ව්‍යාපෘතිය ඇමරිකානු ඩොලර් මිලියන 2300ක ව්‍යාපෘතියක්. ඒ අතර කැලණි වැලි ව්‍යාපෘතිය සඳහා එස්ටිමේන්තු කරපු ඇමරිකානු ඩොලර් 1400ක් පමණ මුදලක්. මෙම ව්‍යාපෘති දෙක ඉදිරි වසර සඳහා ක්‍රියාත්මක කිරීමට ප්‍රයත්න දැරුවේ නම් समस्त नायबरतावे तवदुरटत इहल यामतुलीन सार्व आर्थिक असमतावेक अतिवी श्रीलंकाव नाय उगुलक पेटलीमे अवकाशयक तिबू बवत अपिट पेनी गिया हम्बंतोट वरायट नायपोलिय गत्ते 6.6 कमर्शियल क्रेडिट गत्ते मम मे कथा करन्ने 10.1 नायक गन ओबतुमा किनवा 6.6 किला मम एक पिलिगन्ना ईट वडा प्रोडक्ट अडुई 3.3 ओबतुमा मतकद ओबतुमागे रजय 2018 अप्रैल मासे इंदला 2019 जूनी मासे वेनगा मास 15ක කාලයක් තුලදී ඇමරිකානු ඩොලර් මිලියන 6900ක් 7.8ක පොඩියට ගත්තා. කය ගානේ නෙමෙයි. මම දන්නවා ඔබතුමා කොළඹ ප්‍රදේශයේ ඉන්නකොට ඉහළ මාළේ ඉන්නකොට මොරගහ කන්ද ව්‍යාපෘතිය ඔබතුමාට පේන්නේ නැතුව ඇති. මොරගහ කන්ද ව්‍යාපෘතිය මුල ඉඳලම අග දක්වා අපේ කාලවකවානු තුල ක්‍රියාත්මක වුණේ. කොහොමද කියන්නේ කෙරුණ නැහැ කියලා. 27.2 යටතේ ප්‍රශ්නයක් ආපුවම ආණ්ඩුවේදී උත්තරයක් දෙන්න උත්තරේ දීලා ඉවරනකන් ඉන්න කියන්නේ විපක්ෂ නායකතුමාට ඕ ඒ මන්ත්‍රීවරුන්ට. එහෙම නැතුව මැදින් පයින් නදන්න එපා තමුන් ආන්සලා. The president said that when he comes into power he will cancel the Hammantota port deal. Why haven't you cancelled it? Not a point of order again. Me sthavara niyoge yatade thiyena varaprasade vivadayak kirima ho vena mantri varunta aythina amathuma uttara denawa. Ide meka meka vena vena katandaraya bawada vivadayak bawada pat kara ganimen api midila amathumaata uttare deela ada dina katiyudu walata yanna kiyala mama illa setinu. LRD ව්‍යාපෘති අවලංගු කිරීමෙන් ජපානය සහ ශ්‍රී ලංකාව අතර දිගු කාලීන ද්විපාක්ෂික සම්බන්ධතා දුර්වල වී නැහැ. මම ඒක ඉතාමත් වගකීමෙන් කියනවා. එවැනි කිසි විටක එවැනි දෙයක් සිදු වෙලා නැහැ. LNG පාවිච්චියෙන් ඉදිකීමට බලාපොරොත්තු වන මෙගාවට් 300ක බලාගාර ව්‍යාපෘතියේ කටයුතු 2023 වසර නිවැරදිවම යෝජිතයි. ඒ වන විට විපක්ෂ නායකතුමා කියා සිටින මෙම බෙදා හැරීමේ ව්‍යාපෘතියද අවසන් කිරීමට රජය බලාපොරොත්තු වෙනවා. අපි වෙනත් පාර්ශ්වයක් එක්ක කටයුතු කරලා ඒක කරන්න බලාපොරොත්තු වෙනවා. එබැවින් මේ සඳහා වෙනත් විපාර්ශික සංවර්ධන පාර්ශ්ව කරුවෙකු සමග ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීමට රජයේ අවශ්‍ය කටයුතු මේ වන විටත් සිදු කරමින් පවතිනවා. දැන් මේ අහෝසි කරපු පැකේජයට වැඩිය වාසිදායක ණය පැකේජයක් හරහා මේ ව්‍යාපෘති ක්‍රියාත්මක කරනවායි කියන කාරණා පිළිබඳව ඔබතුමා මේ සභාවට පොරොන්දුක් වෙනවා. ඉතින් ඒ නිසා තමයි අපේ ප්‍රමුඛතාවයන් ඔබතුමාලාගේ ප්‍රමුඛතාවයට වඩා වෙනස්. අපේ ප්‍රමුඛතාවයක් අපි ගත්තේ මේ රටේ ජනතාවට ජලය ලබා දීමේ ප්‍රමුඛතාවය. ඉතින් ඒ පැහැදිලි ප්‍රමුඛතාවයන් වලට තමයි අපි කටයුතු කරගෙන යන්නේ. සමහර විට ඉදිරි කාලයේදී තව අවුරුදු 5කින් එහෙම නැත්නම් අවුරුදු 10කින් අපි සමහර කාලකට ඒ ඔබතුමා කියන යෝජනා ක්‍රමත් අපි සමහර කාලකට කරන්න බැරි නැහැ.